අද වීඩියෝ එකේ මම ඔයාලට පෙන්වන්න හදන්නේ SSC official මගේ liches account එකෙන් මම සිදු කරපු ටිකක් සිත් ගන්නසලු checkmate කිහිපයක්. ඉතින් ඔයාලටත් මේක inspiration එකක් වේවි මේ වගේ checkmates සිදු කරන්න. ඉතින් මට මේ checkmate දිහා ආපහු බලද්දි ලැබෙන්නේ පුදුම සතුටක්. ඒකට හේතුව තමයි මේ checkmate කරේ මම. ඉතින් සමහරලාට rating එක 2000ට වැඩි players ලත් එක මේක කරන්නට අවස්ථාව ලැබුණා. කොහොම හරි සරලව පුදුම සතුටක් එනවා මේ checkmate එක දිහා ආපහු බලනකොට. ඒක මම SSC official liches account එක ඔයා follow කරලා නැත්නම් follow කරන මගේ account එක. අපි අපේ පළවෙනි mate එක බලන්න. මේ mate එක මට එල්ල කරන්න හම්බුනේ 2041ක rating එකක් තිබ්බ flag එකක bits rating එකක් liches එකේ. ඉතින් මේ පිහිටීමේදී මම play කරලා තියෙන්නේ queen f6 අදින. ඊට පස්සේ මේ රජතුමා ගමන් කරන්න පුළුවන් එකම කොටුව වෙන්නේ f8 කොටුව. ඊට පස්සේ මේ මේට් ටික මම සිදු කරලා තියෙන මොකද විශේෂම දේ පෝන් කෙනෙක්ව ප්‍රොමෝට් කරා. මට තිබ්බා මේ queenව මෙතන දාලා checkmate එක කරන. එනකොට පෝන්ව ප්‍රොමෝට් කරලා queen කෙනෙක් බවට මේට් කරන එක ටිකක් පොඩි අමුතු ලස්සනක් තියෙනවා. ඉතින් එහෙනම් පෝන් කෙනෙක්ගෙන් ඔන්න මේට් එක සිදු කරා. මේක මට ටිකක් විශේෂ checkmate එකක්. ඔයාලට ෆෝන් කෙනෙක්ගෙන් checkmate එකක් කරන්න ලැබුණාද? ඒ මොන තරම්ද කියලා මට පල්ලා කමෙන්ට් එකෙන් දාන්න. ලින්ක් එකක් දෙන්න ප්‍රශ්නයක් නෑ. එතෙන් දෙවනි මේට් එක ඇවිල්ලා 1666ක රෙඩින තිබු ප්ලේ කෙනෙක් එක මම සිදු කරපු මේට් එකක්. මේ ප්ලේ ටිකක් ස්පීඩ්නක් එල්ල කරලා ප්ලේ කරන ප්ලේ කෙනෙක් 1600 ගණනක රේටින් එකක් තිබ්බට ඒ දක්ෂ විදියට ප්ලේ කරපු ප්ලේ කෙනෙක්. මෙතනදී මට වුණා මෙයා චෙක්මේට් කරලා ඉක්මනට ගේම් එක අවසන් කරන්න. මොකද මට බිෂප් කෙනෙක් වැඩිපුර ඉන්නේ. හැබැයි මගේ රුක් කරා එච්චනම ට්‍රයි කරලා ඉත් එක් නෙමෙයි 8 කොටුවේ. ඉතින් මට වුණ මෙයාව checkmate කරලා ඉක්මනට ඉවර කරන්න. මෙයා ටිකක් කර වෙලාව අතින් පොඩක් මට වඩා පිටිපස්සෙන් හිටවට බාගන්න පුළුවන්. 2:49 මෙයාට තිබි විනාඩියයි තප්පර 29ක් වගේ. මම පොඩ්ඩක් කල්පනා කරලා බලුවා දැන් h4 කොටුවේ ඉන්න ෆෝන් කෙපුවට පස්සේ මෙයා රුක් ගෙන් ඇටැක් කරන්න ඕන මාව. හැබැයි මාව මෙයා රුක් ගෙන් ඇටැක් කරොත් checkmate වෙනවා. එහෙනම් b2 කොටුවට අනිවාර්යෙන් ගමන් කරනවා. ඒකට සරලව මම මේ ෆෝන් ජයග්‍රහණය කළා. a4 කොටුවල මගේ බිෂප් එක පාඩුවේ ඉන්න පුළුවන් කියලා මම මේ බිෂප් ගෙන් ෆෝන් ගත්තා. මෙයා මොකද කරේ? ෂණිකව මගේ බිෂප් ඇටැක් කරා queen c2 checkmate. ඉතින් නායකත්වයක් විශේෂ checkmate එක. මේ checkmate එක ගත්තට පස්සේ ඒක මම එල්ල කරලා තින්නේ 1541ක liches rating එකක් තියෙන player කෙනෙක්. ඉතින් මෙන්න මේ පොසිෂන් එකේදී මෙයාගේ rook ගෙන් මගේ queen ව ඇටැක් කරලා තිනවා. ඊට පස්සේ මම h6 කොටුවේ ඉන්න pawn ගත්තට පස්සේ මෙයා play කරලා දිනවා එයාගේ pawn ආරක්ෂා කරන rook h d8 අද. ඉතින් මෙතන සරලව queen a7 checkmate. ඉතින් අර මේ මේට් එක තරමක් විශේෂ වෙන්නේ මම මෙයාගේ king side එකේ ඉන්න pawn ඔක්කොම අතු ගාලා එකතු කරලා ඊට පස්සේ තමයි checkmate එක කරේ. ඊළඟ checkmate එක ගත්තට පස්සේ ඊළඟ checkmate එක එල්ල කරන්න ලැබුණේ 1803ක rating එකක් තියෙන free 44 කියන account එක හිමි trader එකට හිව. මෙන්න මේ පොසිෂන් එකේදී මට ඉන්නවා queen ලා දෙන්නෙක්. මට ඉන්නේ rook කෙනෙකුයි queen කෙනෙක් විතරයි. ඉතින් මම හිතන්නේ queen ලා දෙන්නෙක් ගත්ත එක පිටිපස්සෙත් මොකක් හරි කතාවක් තිබ්බා. අපි පොඩ්ඩක් පිටිපස්සට ගිහිල්ලා බලමු කොහොමද queen ලා දෙන්නෙක් ආවේ කියලා. මේ පොසිෂන් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ප්‍රතිවාදයට වැඩිපුර rook කෙනෙක් ඉන්නවා. කියන්නේ මට ඉන්නේ bishop කෙනෙක්, එයාට ඉන්නේ rook කෙනෙක්. ඒකට එයාට පොඩි වාසියක් තියෙනවා. ඉතින් මගේ ප්‍රතිවාදයා මගේ bishop එක attack කරලා තියෙන ඉත්තු දෙන්නකින් මම try කරන්නේ rook d8 ඇදී මම මේකෙම තමයි analyze කරන්නේ. rook bc1 ඇදීමට පස්සේ මම try කරනවා d3 මගේ අර pawn ලා ටිකක් push කරලා game එක ජයග්‍රහණය ගන්න හදලා. එතකොට මෙයා මගේ queen ව attack කරලා දිනවා. මම උත්සාහ කරන්නේ d2. මෙයා මගේ queen ව ගන්නෙ නැතුව උත්සාහ කරනවා g3 ඇදීම. මොකද මගේ queen ව ගත්තොත් සිදු වෙන දේ තමයි මේ position එකේදී d2 වලට පස්සේ මේ rook කොරයාගෙන් මගේ queen ව ගත්තොත් එහෙම මම මේ pawn ව queen කෙනෙක් බවට ප්‍රොමෝට් කරලා මෙයාව checkmate කරනවා. ඒ හින්දා මෙයාට queen ව ගන්න බෑ. මෙයා උත්සාහ කරනවා g3. ඊට පස්සේ මගේ queen දැන් අනාරක්ෂිතයි. මම queen කෙනෙක් කරන් checkmate කරලා කරනවා. ඊට පස්සේ මෙතනදී queen f3 check එක. ඊට පස්සේ මම h3 කරුට එනවා. ඊට පස්සේ මම පුංචි අපහසුතාවයකට ගමන් කරනවා. මොකද මෙතනදී මට මේ රජතුමා g2 කරුට ගියට පස්සේ නිශ්චිත ඇදීම් කිහිපයක් තිබ්බේ නැහැ මෙයාව මේට් කරන්න. කොහොම හරි අවසානයේදී මම ඒක හොයා ගන්නවා. මෙන්න මේ පොසිෂන් එකේදී rook ගෙන් checkmate එකක් සිදු කරලා.
එතනවත් නිතරම ගේම් එකේදී ඔයාලට අවශ්‍යයක් තිබ්බ කියලා ගේම් එක හතාරින්න හදන්න එපා. ඊළඟ මේට් එකක් ටිකක් විශේෂ චෙක්මේට් එකක් ටිකක් නේ ගොඩක් විශේෂ චෙක්මේට් එකක්. 1829 මගේ ඔපනන්ගේ රේටින් එක. මෙතනදී මම නයිට් ගෙන් ගන්නා ෆෝන්. එයාගේ ෆෝන් ඉන්නේ පින් වෙලා මගේ රුක්වරයා නිසා. ඉතින් ඒ හින්දා ඒ ෆෝන් ගෙන් ගන්න බෑ. මගේ නයිට් චෙක්මේට් මේ G8 කොටුව ආරක්ෂා කරනවා මගේ ක්වීන් නෝරිය. ඉතින් මේකට විශේෂ චෙක්මේට් එකක් මම සිදු කරපු. ඊළඟ චෙක්මේට් එක සරල බැක් රෑන්ක් මේට් එකක් 1428ක ප්ලේ කෙනෙක්ට එරිවර්ට් කරපු. මේක මම තෝරගන්න හේතුව තමයි ගොඩක් අය මේ වගේ රේටින් ලෙවල් එකක ඉන්නකොට බැක් රෑන්ක් මේට් එකට අහු වෙනවා වෙඩි. හින්දා පුළුවන් තරම් රුක් කෙනෙක් ඕපන් ෆයිල් එකකට ගන්න බලන්න. අපි කට ගහනවට නෙමෙයි කියන රුක් කෙනෙක් ඕපන් ෆයිල් එකකට ගන්න කියලා. එදින කොහොම හරි මෙයා රුක් බීට්‍රි උත්සාහ කරනවා. රුක් බීට්‍රි නේ මේ බිෂොප් එක කැපුවත් සරලව චෙක්මේට්. පියමු ඊළඟ චෙක්මේට් එකට. ඊළඟ චෙක්මේට් එක මම සිදු කරලා තියෙන්නේ 1664ක රේටින් එකක් තියෙන ප්ලේ කෙනෙක්. මෙතනදී මම ක්‍රීඩා කරපු ඇදීම උනේ රුක් ටෙප් 7 ඇදීම. මෙතනදී මම දන්නවා සරලව එකමට මගේ රුක් ජයඩහන කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා මේට් කරන්න පුළුවන් කියලා. මම නයිට් ගෙන් ගත්තොත් මට මගේ රුක් ගන්න පුළුවන්. ඉතින් මම ඒ කරුණ දැනගෙන තමයි මේ ඇදීම ක්‍රීඩා කරේ. ඉතින් මෙයා ගත්තේ රුක් කරයාගෙන. දැන් රුක් E8 වලට පස්සේ මෙයාගේ රුක් ගමන් කරાવી F8 කොට ඊට පස්සේ මම මගේ රුක්ෙන් ගත්තා. කල්පරාජිතුමා චෙක්මේට්. අපි බලමු ඊළඟ මේට් එක මොකක්ද කියලා. ඊළඟ මේට් එක 1883ක් රෙජිස්ටර්ඩ් එකක් තියෙනවා. ඉන්දුනිල් පට්ටබැන්දි ගේම. දැන් ලංකාවේ ප්ලේ කෙනෙක්. ලංකාවේ ප්ලේ කෙනෙක් කොහොම ප්ලේ කරනවද මම ඒක දන්නේ නැහැ. දැන් දැක්කේ මගේ. කොහොම හරි ඉන්දුනිල් පට්ටබැන්දි ගියේ කියන ප්ලේයර් පෞද්ගලිකව මට ප්‍රහාරයක් ගහනව නෙමෙයි. ප්ලේ කරපු ගේම් එක විතරයි පෙන්වන්නේ. පෞද්ගලිකව ගන්න එපා මේක. කොහොම හරි මටත් විශාල කාලයක් තිබුණා. මටත් අප්‍රතිහය තිබුණ තියෙන්නේ. ගොඩක් හොඳට ගේම් එක ප්ලේ කරලා තියෙනවා. අවසානයේදී මේගේ පොසිෂන් එකට ඇවිල්ලා ඉතින් අර මගේ ස්ටයිල් එක ටිකක් අර ප්ලේ කරන්න අමාරුයි. ඒ කියන්නේ අර ඩ්‍රයිවිං අමු ඩ්‍රයි ස්ටයිල් එකක් තියෙන්නේ. ඒක අර ගැතේ ප්ලේ කරන අමාරුයි. ඒතකොට මේගේ පොසිෂන්ස් එනවා සාමාන්‍යයෙන්. ඉතින් කොහොම හරි මට මේ චෙක්මේට් එක සිදු කරන්න ලැබෙනවා. ලංකාවේ ප්ලේ කෙනෙක්. පුදුමයි මට හම්බෙලා තින්නේ ඊස්ටර්න් බ්ලිට්ස් අරීනා ටූර්නමන්ට් එක. ඊස්ටර්න් බ්ලිට්ස් අරීනා ටූර්නමන්ට් එක මම නිතරම ප්ලේ කරන ටූර්නමන්ට් එකක්. ඔයාලත් එක ප්ලේ කරන්න. මේ ගොඩක් හොඳ ටූර්නමන්ට් එකක්. 5 minutes time control එකේ තියෙනවා. ඊළඟ ගේම් එක ගත්තට පස්සේ මෙතන මම මෙයාගේ බිෂොප් ජයග්‍රහණ එකක් දෙනවා. රජතුමා G8 කියලා දෙනවා. මම රුක්ක ජයග්‍රහණය කරනවා. රුක්ක ජයග්‍රහණය කරන හදනවා. රුක්ක න F7. ඊට පස්සේ බිෂොප් යනවා H6 කොටට. මේ රුක් පින්නලා ඉන්නේ. දැන් මම කරන්න හදන්නේ මගේ ක්වීන්ව E8 කොට දාලා රුක්ව ආවට පස්සේ F8 කොට ආව කපලා චෙක්මේට් කරන. මේක වලක්වන්න මෙයාට ඇදීමක් නෑ. මෙයා මොන ඇදීම try කරත් ඒක විශාල හානියක් වෙනවා ඉතින් ඇදී. එහෙම නැත්නම් චෙක්මේට්. එදින හින්දා මගේ ඔපොනන්ට් පරාජය පිළිගෙන තියෙන මගේ රේටින් එක 1767. ඊට පස්සේ 1310ක ප්ලේ කෙනෙක් පරාජය කරන්න ලැබුණා. මේ මේට් එක තෝරගන්න හේතුව තමයි මේක ටිකක් අර පැටර්න් එකට ඒ විශේෂ මේට් එකක්. මෙතනදී මගේ බිෂොප් පාලනය කරනවා C7 කොටුව. ඉතින් ඒ හින්දා මට පුළුවන් මගේ රුක්ව ගමන් කරවලා E8 කොට චෙක්මේට් එක සිදු කරන බිෂොප් ආරක්ෂා සලසනවා. ටිකක් විශේෂ පැටර්න් එකක්. ඊළඟ මේට් එක මම සිදු කරන්නේ 2169ක් රේටින් තියෙන ප්ලේ කෙනෙක්ට එරෙහිව. එයා බර්සක් කරලා තියෙන්නේ. බර්සක් කරන්න එපා සාමාන්‍යයෙන් අපි වගේ ප්ලේයර්ස්ලත් එක්ක. ඒක ගොඩක් කලාවට අවාසිදායක වෙනවා වැඩි. ඉතින් මේ තරඟය ටිකක් විශේෂ තරඟයක් මරු. මෙයා හදන්නේ ක්වීන් සයිඩ් එක පැත්තෙන් ප්‍රොමෝට් කරලා වොන් කෙනෙක් ක්වීන් කෙනෙක්. ඉතින් ඔන්න බලන්නකෝ මම ප්ලේ කරලා තියෙන ඇදීම් ටික. මෙතනදී මම ප්ලේ කරනවා ක්වීන් G5 මේ පෝන් ජයග්‍රහණය කරන එක තමයි අරුම. මෙයා උත්සාහ කරනවා King H7 හැබැයි පොඩ්ඩක් වරද්ද ගන්නවා. මොකද G7 නෙවෙයි G6 කොට ඉන්න පෝන් පින් වෙලායි. ඉතින් එතකොට මට තව දුරටත් හැකියාව තියෙනවා මෙයාගේ පෝන් කප. ඊට පස්සේ මෙයා ගමන් කරන්න ඕන අපේ කොටුව G8 කොටුව. මෙතෙන්ද මට ඔප්ෂන්ස් කිහිපයක් තියෙනවා. නැත්නම් මට පුළුවන් මේ රුක්ව මෙතෙන්ට යවන්න. ඊට පස්සේ රජතුමාගෙන් ගත්තට පස්සේ ක්වීන් අරන් එන්න පුළුවන්. මෙතන H4 කොටුවට ඊට පස්සේ ක්වීන් යනවා H6 කොටුවට. ඊට පස්සේ ක්වීන් H4 වෙනම මෙයාව කපනවා. ඊට පස්සේ රජතුමාට එන්න මෙතෙන්ට. ඊට පස්සේ චෙක්මේට්. මේ මේට් එක මම ඉස්සලා තියෙනවා ගේම් එකේදී කොහොම හරි.
තරගේ වන් රීඩා කරලා තියෙන බිෂොප් කාඩ් G7 මේකත් ශක්තිමත් ඇදීමක් ඒක වරද්දක් කියන අමාරු කොහොම හරි A3 ඊට පස්සේ මෙයා queen side n pawn කෙනෙක් ගන්න හදන්නේ check එකක් මේක වළක්වන්න පුළුවන් ක්‍රමය queen G7 ඉදලා ඊට පස්සේ queen ගත්තා checkmate ඊළඟ තරගයේ 2346ක ප්ලේ කෙනෙක් එක්ක ප්ලේ කෙනෙක් එරෙහිව රීඩා කරපු තරගයක් මේ තරගය නම් මම බොහෝම පහසුවෙන් රීඩා කරපු තරගයක් කොහොම හරි අවසානයේදී checkmate කරන අවස්ථාව ලැබුණා මේ විදිහට back rank එක checkmate එක ගන්න ලැබුණේ ඉතින් මේකත් මම තෝරගත්තා 1346ක ප්ලේ කෙනෙක් කොහොමද මේ කියන්නේ මගේ එක ප්ලේ කරනහම මේ ඉතුරු වෙන විදිය බැලුවේ ඉතින් ලයිචස් එකේ පුංචි ප්‍රශ්නයක් මම මෙතෙන්දී ඔයාලට කියලා දෙන්න ඕන සමහර වෙලාවට ඔයා ටූර්නමන්ට් එකක් ප්ලේ කරනකොට ඔයත් එක්ක ප්ලේ කරන්න ඒවි ඔයාගේ රේටින් එකට වඩා ගොඩක් අඩු රේටින් එකක් තියෙන ප්ලේ කෙනෙක් සමහරලාට 900 ගානක රේටින් එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් 1400ක 1200ක මේ වගේ ප්ලේ කෙනෙක් ඉතින් මට මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේ ප්ලේයර්ස්ලා කොහොමද එන්නේ කියලා ඒකට හේතුව තමයි මෙයාලා ප්ලේ කරනවා පුදුම ශක්තිමත් විදිහට. ඒ කියන්නේ මෙයාලා මිස්ටේක් කරනවා. ඒ මිස්ටේක් එක අපිට හඳුනා ගන්න එක නම් වැදගත්ම දෙයක්. ඒ මිස්ටේක් එක හඳුනා ගන්න බැරුණොත් එදින නිහඬ එයා පර්ෆෙක්ට් ගේම් එක ප්ලේ කරනවා. ඉතින් මට මේ වගේ ප්ලේයර්ස්ලා දැනට 12 දිනක් 15 දිනක් විතර හම්බ වෙනවා ඔන්ලයින් මෙහෙම ප්ලේ කරනකොට. එයාලා පුදුම ශක්තිමත් විදිහට ප්ලේ කරනවා. කියන්නේ හියුමන් කෙනෙක් කියලා හිතන්න අමාරුයි. මොකද ඇදීම් හියුමන් ඇදීම් නෙමෙයි. සමහර හියුමන් කෙනෙක් වෙන්නේ නැති ඒ 13 15 දිනක් එක්කෙනෙක් දෙන්නෙක් කරා. ඒ උනට මට හිතෙන දේ මේ ලයිචස් එක බොට්ලා භාවිතා කරලා එයාලව ප්ලේ කරලා අපිව ටෙස්ට් කරනවා අපි මොකක් කර වංචාවක් කරනවාද කියලා. ඉතින් ඔය වංචා කරන්න යන්න එපා. එතකොට මේ බොට් කෙනෙක්ට අහුනොත් එහෙම ඔය account එක බෑන් වෙනවා. මම දැක්ක වෙනකදී කමෙන්ට් එකක් දාලා තිබ්බ 2042ක් රේටින් එකක් තිබ්බලා account එක බෑන් කරලා කියලා. account එක සාමාන්‍යයෙන් බෑන් කරන්නේ මොකක් හරි ඔය වගේ සිද්ධියක් වුණා පස්සේ තමයි. ඉතින් SSC official account එක දැනට මෙහෙම සාර්ථකව තියෙන හේතුව තමයි වංචාවක් නොකර ට්‍රේඩා කරන එක. ඉතින් ඔයත් වංචාවක් නොකර ට්‍රේඩා කරන්න ඉගෙන ගන්න ඒක වැදගත්ම දෙයක්. මේ ප්ලේයර්ස්ලත් එක්ක ඔයා තරගයක් පරාජය වුණොත් ඒ කියන්නේ 900 ගානක 1200 400 වගේ තියෙන ප්ලේයර්ස් එක්ක ඔයා පරාජය වුණොත් එයා පර්ෆෙක්ට් ප්ලේ කරන ගේම් එක ඒක ගැන එච්චර හිතන්න එපා මොකද මේ ප්ලේ කරන්නේ ලයිජස් එකේ බොට්ලා මම හිතන විදිහට ඉතින් සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් මොලක් ස්තුතියි මම හිතනවා මේ චෙක්මේට් එක දකින්න එක ඊට පස්සේ මම මේවා සිදු කරද්දී මම හිතපු දේවල් කීපයක ඔයාලට ගොඩක් ලොකු ඉන්ස්පිරේෂන් එකක් වෙන්න ඇති කියලා ඉතින් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දැන් දාන්න මැග්නස් කාල්සන් කියලා ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බලන කට්ටිය ගොඩක් අඩුයි. ඒතකොට අර වීඩියෝ එක පොඩ්ඩක් බලලා කමෙන්ට් කරන කට්ටිය ඉන්නවනේ. එයාලා අපිට කන්ෆියුස් කරන්න පුළුවන් මැග්නස් කාල්සන් කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වෙනකම් ආ වීඩියෝ බලනවා ලයික් කරන්න SG Channel YouTube channel එක මේ වීඩියෝ එක subscribe කරන්න SG Channel YouTube channel එක. බොහොම ස්තුතියි මේ වෙනකම් සම්පූර්ණයෙන්ම YouTube එකෙන් වීඩියෝ එක බලවට. තාත් වීඩියෝ එක හැම මම මේක වට ඉන්ස්පිරේෂන් එකක් එන්න ඕන හින්දා තමයි. සිදු කරේ මම හිතනවා ගොඩක් ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා.